කොල්ලෙක් ගෑණියෙක් එක්ක බුදියලා આવොත් නාවල ගෙට ගත්තට පස්සේ උගේ කතන්දර නෑ. රයිට්? හැබැයි ගෑණියෙක් එක පිරිමියෙක් එක්ක දෙන්නෙක් එක්ක තුන් දෙනෙක් එක්ක හතර දෙනෙක් එක්ක පස් දෙනෙක් එක්ක බුදිය ගත්තොත් පුතේ කැරැට්ටුව ඉවරයි. රයිට්? කවදා හරි දවසක කෙල්ලන්ට මේ කියන්නේ කෙල්ලනේ කවදා හරි දවසක උඹලා කසාද බැන්ද දවසක උඹේ කසාද මිනිහා උඹේ ගමට ඇවිල්ලා ගමේ කොල්ලෝ සෙට් එකත් එක්ක වාඩි වෙලා ඩ්‍රින්ක් කරලා එකක් දාද්දි එතන ඉන්න එකෙක්ගේ කටින් කියවුනොත් උඹේ ගෑණි මාත් එක්කත් බුදිය ගත්තා කියලා ඌට කොහොම දැනෙයිද? ලව් කරපන් ඌ එක්ක බුදිය ගනින් ඊට පස්සේ ඕන මගුලක් කරපන් හිතලා බලලා අවශ්‍ය කාට විතරක් අවශ්‍ය දේ දියන් නැත්තම් ජීවිතේ ජීවිත කාලෙම විඳවන්න තමයි වෙන්නේ. කෙල්ලෙක්ට තියෙන ලස්සනම ආභරණය තමයි තමන්ගේ ආත්ම ගෞරවය කියන එක.